පිළියන්දල තියෙන ගල්බොරළු පැණි කේක් කඩය ගැන ඔයගොල්ලෝ දන්නවද? මේ කඩය තියෙන්නේ පිළියන්දල බයිපාස් පාරේ තියෙන පුංචි කිරිවෙහෙරට විරුද්ධ පැත්තේ. මේ කඩය හැමදාම දවල් 2 ඉඳන් හවස 6 වෙනකන් විවෘතයි. නිකන් හරි වහනවා නම් ඒක ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ සෝෂල් මීඩියා ඇකවුන්ට්ස් වල අප්ඩේට් කරනවා. මෙතනින් ඔයගොල්ලන්ට චොක්ලට් කේක් ලේයර් එකක් දාපු කැරමල් පුඩින් සහ කැරමල් පුඩින් මිලදී ගන්න පුළුවන්. පොඩි කප් එක රුපියල් 200ක් සහ ලොකු කප් එක රුපියල් 500ක් විතරයි වෙන්නේ. මේ කඩේ නම හැදිලා තියෙන්නේ බොරළුගොඩ කාටුන් එකෙන් ඉන්ස්පයර් වෙලා. ඒ වගේම මේ කඩේ ඕනර් කෙනෙක් වන මිස්ටර් ඉෂාරට පොඩි කාලේ යාළුවෝ කියන්නේ බොරළුගොඩ කියලාලු. ඔයගොල්ලන්ට මතකද බොරළුගොඩ කාටුන් එකේ බොරළුගොඩ සහ ගල්පාත එකතු වෙලා හදපු කේක් එක? ඒ කේක් එක හදපු කඩේ නමත් ගල්බොරළු පැණි කේක්. ඒ නම තමයි මේගොල්ලෝ මේ කඩයට දාලා තියෙන්නේ. මේ කඩේ ඕනර්ස්ලා තමයි මිස්ටර් ඉෂාර සහ මිස්ටර් ඉසිර. ඔයගොල්ලොත් පිළියන්දල බයිපාස් පාරෙන් යන එන කෙනෙක් නම් මේ කඩයට ගොඩ වෙලා මේගොල්ලන්ගේ බිස්නස් එකට සපෝට් එකක් දෙන්න. අපි මෙතනින් කෑවේ චොක්ලට් කේක් ලේයර් එකක් දාපු කැරමල් පුඩින් එක. ඒක නම් සුපිරියට තිබ්බා. මේගොල්ලන්ගේ ව්‍යාපාරයට උතුරන්නම හරියන්න ඕනි කියලා බියුටිෆුල් ස්ටෝරීස් අපි සුබ පතනවා. ඔයගොල්ලොත් මේ කඩයට ගිහිල්ලා තියෙනවද? ගිහිල්ලා තියෙනව නම් ඔයගොල්ලන්ගේ අත්දැකීම කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙමත් මේ වගේ තවත් ලස්සන වීඩියෝවකින් මුණ ගැහෙමු. එතකන් පරිස්සමින් ඉන්න. ජය වේවා.